උට්ඨානවතෝ සතිමතෝ සුචිකම්මස්ස නිසම්මකාරිනෝ සඤ්ඤතස්සච ධම්ම ජීවිනෝ අප්පමත්තස්ස යසෝ බිවඩ්ඩති. උත්තාන වීරිය හා සිහිය සහිත පිරිසුදු කායික මාදිය ඇති, නිතර විමසා කටයුතු කරන සුළු හික්මුණු දැහැමි දිවි පැවැත්මක් ඇති නොපමා වූහුගේ යසස් රාවය විශේෂයෙන් වර්ධනය වේ. The glory of him who is energetic, mindful, pure in deed, considerate, self-controlled, right living and heedful steadily increases. වීරිය සමග සතියෙන්ම සිහිනුවණින් පිරිසිදු ඉතා කායාදි කම් වචනෙන් විමසා කරන කටයුතු ඒ දැහැමි බවින් නොපමා අයගේ කිතු ගොස් නම් වැඩේ ඉතින්. පසුබට නොවී හැම විට විරියෙන් යුත්ත දිවියට ලස්සනයි වීමෙන් සතිමන්ත. විමසීමට අරන් කය සකසාගත්ත දිවියට යසස එක් වෙයි දහමින් යුත්ත. උට්ඨානේන අප්පමාදේන සංයමේන දමේන ච දීපං කෛරාත මේධාවී යං ඕඝෝ නාභි කීරතීති. උත්තාන වීර්යයෙන්, අප්‍රමාදයෙන්, සීලයෙන් හා ඉන්ද්‍රිය සංවරයෙන් යුත් නුවණැති පුද්ගලයා කාමෝඝාදී වූ සිව් ආකාර කෙලෙස් මහ වතුර යම් පිහිටක් නොනසාද ඒ පිහිට සිදු කරගන්නේය. By sustained effort, earnestness, discipline, and self-control, let the wise man make for himself an island which no flood overwhelms. වීරිය අප්පමාදය සහ සංයමයෙන් ඉඳුරන් දමනයෙන් සහ සංවර සීලෙන් මිනිසත් වග නිති හෙබි ඒ ගුණ නුවණින් නොසැලී සිටිනවා කාමයේ සැඩ පහරින්. නොපමා විරිය බලගුණයෙන් පිරිපුන්න සංයත දමිත අගනා ගුණයෙන් පුන්න. කාම ඕඝ සැඩ පහරින් තෙර පැන්න. ගුණ සරදනන් නිවනට යයි සැනසෙන්න..